මගේ පළවෙනි අතුරු ප්‍රශ්නය මාතර දිස්ත්‍රික්කයේ දෙනියාය අධ්‍යාපන කලාපය තුල මේ කළුබෝවිටියන මහාවිද්‍යාලය කියන්නේ බොහොම දුෂ්කර ප්‍රදේශයක දරුවෝ පැමිණෙන පාසලක්. මේ ඉදිකරන ගොඩනැගිල්ලට අමතරව පාසලේ පුස්තකාලයත් හොඳටම අවලං වෙලා මේ වෙනකොට පුස්තකාලේ පවත්වාගෙන යන්නේ ගුරු නිවාසේ කාමරයක. මේ ඉදිකරන ගොඩනැගිල්ල පුස්තකාලය සඳහා ප්‍රයෝජනයක් ලැබෙන්නේ නැහැ. ඒකයි ඒ ප්‍රදේශයේ දරුවන්ගේ දෙමව්පියන්ගේ ගුරු බෝතුන්ගේ අදහස. සා අමාත්‍යාංශයට හැකියාවක් තියනවාද පළාත් සභාවට යම් ප්‍රතිපාදනයක් වෙන් කළා මේ පාසලේ දරුවෝ වෙනුවෙන් පුස්තකාලයක් ඉදි කරන්නටත් සහයෝගයක් ලබා දෙන්න. ගරු කතානායකතුමනි දෙමව්පියෝ දරුවෝ සහ ඔබ එවැනි පූර්ව නිගමනයකට පැමිණීම වරදකි. කෙසේ නමුත් මෙම ගොඩනැගිල්ල තුල රුපියල් 31,91,000ක් වියදම් කිරීමෙන් ඉදි කරන ගොඩනැගිල්ල තුල පුස්තකාලයක්ද ස්ථාපිත කිරීමට කටයුතු කරනු ඇත. හරි. දෙවැනි අතුරු ප්‍රශ්නය. ගරු කතානායකතුමනි මේ අපි පැමිණුණු පූර්ව නිගමනයක් නෙමෙයි පාසල තුල පවතින යථාර්ථය. නෑ මතය නෙමෙයි. ගරු කතානායකතුමනි පුස්තකාලේ කඩන් වැටිලා පුස්තකාලයක් නෑ දැන්ට ගුරු නිවාසේ පොත් ටික තියලා තියෙනවා. ඉතින් ඒක පූර්ව නිගමනයක් වෙන්නේ කොහමද? දැන් මේ මොහොත වෙනකොට තව විනාඩි 15කින් ඉස්කෝලේ වහනවා නැත්තම් ගිහිල්ලා බැලුවොත් පෙනෙයි. හරි. ඒක තමයි. ආණ්ඩ අතුරු ප්‍රශ්නේ. දෙවෙනි කාරණේ. පාසල් වල වැසිකිලි සහ ජල පද්ධති සම්බන්ධයෙන් අමාත්‍යාංශය මේ 2012 වසර සඳහා විශේෂ මුදල් වෙන් කිරීමක් පහුගිය අයවැයෙන් සිද්ධ කරා. දැන් මේ පාසලෙත් මේ ප්‍රශ්නේ තියෙනවා. දැන් මාස 6ක් ගෙවිලා ඉවරයි. අමාත්‍යාංශය මේ ප්‍රගතිය සමාලෝචනය කළා තියනවාද ඒ ඉදිකිරීම සහ මුදල් වෙන් කිරීම මුදල් යොමු වීම සහ ඒ සංවර්ධන කටයුතු පිළිබඳව. ගරු කතානායකතුමනි මෙතුවා ගියක් දන්න මේ වැසිකිළියට මේ පැත්තේ වැසිකිළි හදලා තියෙන ආර්ථික සංවර්ධන අමාත්‍යාංශය. සම්පූර්ණ මුදල් වෙන් කළා. ඔබතුමා බැලුවේ නෑ වැසිකිළිය කියන කතාව. ෆොටෝ කොහොමද ඔය වැසිකිළියේ ෆොටෝ ගත්තේ? ආ? ගරු ඇමතුමා කො මට පින්තූරේ පෙන්නන්න ගරු ඇමතුමා මාතර දිස්ත්‍රික්කේ ඔව් ගරු කතානායකතුමනි ඇමතුමා මාතර දිස්ත්‍රික්කේ පාසල් ගන්න දන්නේ නැතුණාට මාතර දිස්ත්‍රික්කේ සියලු පාසල් වලට ගිහිලා විතරක් නෙමෙයි 40000 උදව්වකුත් කළා තියෙනවා. ඒ නිසා ඇමතුමාට වඩා මාතර දිස්ත්‍රික්කේ පාසල් ගැන මම දන්නවා. තුන්වෙනි අතුරු ප්‍රශ්නය ගරු කතානායකතුමනි මේ පාසල සිසුන් 1100ක් අධ්‍යාපනය ලබන පළවෙනි ශ්‍රේණිය සිට 13 ශ්‍රේණිය දක්වා කලා හා වාණිජ්‍ය පන්ති තියෙන පාසලක්. නමුත් මේ පාසලේ අනාරක්ෂිත තත්ත්වයක් තියෙනවා අනිත් ගොඩනැගිල්ල. දැන් ඔබතුමා සඳහන් කරේ මුල්ම පිළිතුරු දීමේදී එහෙම තියෙන එකයි අනිත් ඒවා නැහැ කියලා. මම වකීමක් ඇතුව කියනවා අමාත්‍යාංශය මැදිහත් වෙනවද අනාරක්ෂිත තවත් ගොඩනැගිලි තියෙනවා මේ ගැන පරීක්ෂණයක් කළා ඒ ගොඩනැගිලි ඉදි කරන්න මේ අවුරුද්ද මුදල් ප්‍රතිපාදනය යොමු කරන්න බැරි නම් ඒ දරුවන්ගේ ආරක්ෂාව සඳහා යම්කිසි ක්‍රියාමාර්ගයක් ගන්න. ගරු කතානායකතුමනි මම උත්තර දුන්න එක එතුමා හරියට ඇහුම්කන් දීලා නැහැ. මම කියලා තියෙනවා දැඩි අබලන් තත්ත්වයේ පවතින ගොඩනැගිලි දෙකක් භාවිතයෙන් ඉවත් කර ඇත. එතකොට ඔබතුමා මේ ගොඩනැගිලි දෙක භාවිතයෙන් ඉවත් කරලා තියෙනවා. දැන් මෙවැනි ප්‍රශ්නයක් ඊයේත් ඇහුවා. මේ ප්‍රශ්නෙට අද වෙනකොට අපි සියලුම පළාත් සභා ලේකම්වරුන්ට මේ අබලි ගොඩනැගිලි ඉවත් කළා දරුවන්ගේ ආරක්ෂාව සහතිය කරන්න කියලා අපි නියෝගය නිකුත් කරලා තියෙන්නේ මේ වන විට. ඉතින් ඔබතුමාත් අහනවා මමත් කියනවා මේකේ කාලෙත් කනවා වැඩකුත් නැහැ ඔබතුමාලට කියන දේ තේරෙන්නෙත් නැහැ මට තේරෙන්නේ නැහැ මොකද්ද කියලා මේක. පක්ෂෙත් නැහැ කොහෙද මන්ද මෙතුවා ඉන්නේ.